YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ලස්සන නත්තල් සීයක් හදාගන්න හැටි ගැනයි. මම අවශ්‍ය කරන දේවල් ලෑස්ති කරගෙන තියෙන්නේ. දැන් අපි වැඩේ පටන් ගමු.
මගේ නත්තල් සියලා දෙන්න. මේ නත්තල් මාසනේ ඕගොල්ලොත් මේ වගේ ලස්සන නත්තල් සියලා හදන්න පුරුදු වෙන්න. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් මම අදට සමුගන්නවා. බයි.